ආ මේක තියාගන්න කවන්න. හරි බයි. ගිහලා නම කොහෙද ක්ලාස්? කිරිබත්ගොඩ. වයස කීයද? TikTok ඉන්නවද? බලමු දැකලා තියෙනවද දන්නේ නැහැ මීට කලින් මාව. TikTok එකෙන් බලමු ෆලෝ කරලා තියෙන්නේ කියලා. වයස කීයද කිව්වේ? 18යි. 17යි. 18යි. ආ 18යි. චාමික SD කියලා සර්ච් කරමු. C H A කොහෙද ගෙවල් කියලා කිව්වේ? ඇහුනේ. ඈ? මේ කණුව ඇතුලේ. ආ මෙතන මේ පාරේ. ෆලෝ කරලා නෑ නේද ඉතින්? අපරාධ කමක් නෑ ෆලෝ එකක් දාලා තියාගන්න. ට්‍රේඩින් එහෙම කරලා තියෙනවද මීට කලින්? නෑ. ෆීල්ඩ් එක ගැන අහලා නැද්ද ට්‍රේඩින් ෆීල්ඩ් එක ගැන? අහලා නම් තියෙනවා. කරන්න කැමතිද? ලොකු අදහසක් නම් නෑ. අපි 100% ෆ්‍රී ට්‍රේඩින් කියලා දෙනවා. මාකට් එක ඇනලයිස් කරලා සිග්නල් ටිකක් දෙනවා. හැමදේම ෆ්‍රී. 100% ෆ්‍රී කරන්නේ. ජොයින් වෙන්න. මගේ නම්බර් එක ඇති මෙතන පෙන්නනවා මේ වන නම්බර් එක පෙන්නනවා. WhatsApp message එකක් දාන්න. WhatsApp message එකක් දාලා අහන්න විස්තර ටික කියලා දෙන්න. ආ මේක තියාගන්න කවන්න. හරි බයි. බයි.